ආයුබෝවන්, විශ්ව ආකර්ෂණය රැගත් සුවපත් සුන්දර දිනයක් ප්‍රාර්ථනා කරනවා. මුදල් ආකර්ෂණය කරගන්න, ඔබ ව්‍යාපාරයට මුදල් ගන්න, නිවසට මුදල් ගලාගෙන එන අපූර්ව කෙම් ක්‍රමයක් ගැන කියලා දෙන්න යන්නේ. මේකට අවශ්‍ය වෙන මෙන්න මේ තුන ගන්න ඕනේ. බේ ලීව්ස් කොලයක් ගන්න, කුරුඳු කුටු ටිකක් ගන්න, කරාබු නැටි එකක් ගන්න. අරගෙන ඉවර වෙලා ඔබට අවශ්‍ය මුදල ඔබ මේ බේ ලීව්ස් කොලේ ලියන්න. හැබැයි ඒක ඔබට අවශ්‍යම මුදල වෙන්න ඕන. සමහරවිට ඔබට අවශ්‍ය ලක්ෂයයි. ඒක බොරුවට ලක්ෂ 10ක් ලියන්න යන්න එපා. ඉස්සෙල්ලා අවශ්‍ය මුදල ලියන්න. අවශ්‍ය මුදල කොළ පාට පෑනකින් ලියා ගන්න. කොළ පාට පෑනකින් ලියාගෙන ඉවරලා මේ කොලේ උඩට අර කුරුඳු තියෙන්නේ, ගත්ත කුරුඳු කුරු ඒ කුරුඳු ටික දාන්න. දාලා මේ කොලේ නවලා අර කරාබු නැට්ට මේක විනිවිද යන ආකාරයට විදින්න. විදලි වෙලා කරාබු නැට්ට තියලා ඔබ පත්තු කරන්න ඉටිබන්දමක්. ඉටිබන්දමක් පත්තු කරලා මේක දල්වලා ඉවරලා ඊට පස්සේ ඒක පීරිසියකට අරගෙන ඉවර වෙලා සෙමින් ඒ පීරිසිය මේක සම්පූර්ණ පීරිසිය හරි රිදී භාජනයක් හරි කමක් නෑ. භාජනයක් හරි අරගෙන ඉවරලා රිදී පාට භාජන තියෙන ඒක උඩ මේක දල්වන්න. දල්වලා මේක සම්පූර්ණ පිච්චුණාට පස්සේ ඔබ නිවසේ ප්‍රධාන දොර ඉදිරියේ ඉඳලා එළියට මේක පිමින්න. මේ ආකාරයෙන් ගාලා පිමින්න. ඔබ ව්‍යාපාරේ නම් ව්‍යාපාරයේ ජනතාව සෙනඟ ඇතුළේ ඔබේ කස්ටමර්ස්ලා පාරිභෝගිකයින් ඇතුල් වෙන තැන ඉඳලා ඔබ එළියට විදින්න. මේක හැමදාම ව්‍යාපාරයේ ආරම්භ කරන්න ඉස්සෙල්ලා නිවසේ මූලික කටයුතු කරන්න පුළුවන් නම් කරන්න පුළුවන් වෙලාවට ඊට ඉස්සෙල්ලා කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒතර මේක අති සාර්ථකත්වයට පත් වෙනවා. දැන් ඔබට සමහර විට හැමදාම කරන්න බැරි වෙයි. ඉඳ හිට හරි කමක් නෑ මේක කරන්න. මේක එක දිගට අහන්න එපා කොච්චර කාලයක්ද කියලා මේක දිගට කරගෙන යන්න. මේ එක දිගට කරගෙන යනකොට ඔබේ ව්‍යාපාරයට එන පාරිභෝගික සංඛ්‍යාව වැඩි වෙනවා. ඔබේ ව්‍යාපාරයට එන මුදල් ඇදෙන ආකර්ෂණය වැඩි වර්ධනය වෙනවා. ඊට අමතරව ඔබේ නිවසට එන මුදල් ප්‍රමාණය වැඩි වෙනවා. මේක අත්හදා බලන්න පළමු පියවරේ දින 21 එක දිගට කරන්න. ඒක කඩින් කඩ හරි කමක් නෑ කරන්න. මේක 100%ක් ඉන්දියානු පවසන පරිදි මේක 200%ක් වැඩි වර්ධනය කරන ඔබේ මුදල් ආකර්ෂණ වැඩි වර්ධනය පුදුම අපූර්ව කෙම් ක්‍රමයක් තමයි මේ ක්‍රමය. අත්හදා බලන්න කියලා මම ඔබට යෝජනා කරනවා.